ॐ देवानां च ऋषीणां च गुरुं काञ्चन सन्निभं बुद्धिभूतं त्रिलोकेशं तं नमामि बृहस्पतिम्। ॐ දේවානාං වෘශ්චික ලග්නයෙන් උපන් ඔබටත් 2026 වර්ෂය පසුගිය කාලයට වඩා ඉතාම සුබදායකයි. ඔබ කරන කියන කටයුතු වලින් ඔබ බලාපොරොත්තු වන ලාභ ප්‍රයෝජන ඔබ වෘශ්චික ලග්නයෙන් උපන් නිසා 2026 වර්ෂය තුල ලැබෙනවා. ඔබ සිරිතක් හැටියට ලොතරැයිපත් මිලට ගන්න කෙනෙක් නම්, අවදානම් කටයුතු වලට මුදල් වැය කරනවා නම් ඔබ වෘශ්චිකයෙන් උපන් නිසා 2026 වර්ෂය ඒ සඳහා ඉතාම සුබදායකයි. විශේෂයෙන්ම 2026 අවුරුද්දේ මුල් මාස 6 ඔබට කැමති ඕනෑම ක්‍රමයකට මුදල් ජයග්‍රහණ ලබන්න පුළුවනි. තව විශේෂයක් තියෙනවා. විවාහයක් අපේක්ෂා කරනවද? දරුඵල අපේක්ෂා කරනවද? අලුත් ව්‍යාපාරයක් කරන්න අපේක්ෂා කරනවද? වෘශ්චික ලග්නයෙන් උපන් ඔබට 2026 වර්ෂයේ මුල් මාස 6 ඒ සඳහා ඉතාම සුබදායකයි. ජූනි මැද සිට අගෝස්තු මැද දක්වා කාලය වෘශ්චික ලග්නයෙන් උපන් ඔබේ පදිංචියේ වෙනසක් බොහොම වෙලාවට ඉඩ තියෙනවා. අලුත් ගේකට ඔබ ගෙවදින්න බලාපොරොත්තු වෙනවා නම්, අලුත් නිවසකට අත්තිවාරම් දාන්න අපේක්ෂා කරනවා නම්, ඉඩමක් කඩමක් මිලට ගන්න බලාපොරොත්තු වෙනවා නම්, ඒ විතරක් නෙමෙයි, ඔබට තියෙන දේපලක් ඉඩමක් වේවා වාහනයක් වේවා විකුණා දාන්න බලාපොරොත්තු වෙනවා නම් වෘශ්චික ලග්නයෙන් උපන් ඔබට ජූනි මැද සිට අගෝස්තු මැද දක්වා කාලය ඒ සඳහා ඉතාම සුබදායකයි. අගෝස්තු මැද සිට ඔක්තෝබර් අග දක්වා කාලය මම විශේෂ පණිවිඩයක් ඔබට කියන්නම්. වෘශ්චික ලග්නයෙන් උපන් ඔබට අපේක්ෂිත විතරක් නෙමෙයි අනපේක්ෂිත ලාභ හා ප්‍රයෝජන ලැබෙනවා. කල්ගිය උරුමයන් ඔබට ලැබෙනවා. ඔබ විවාහ වෙන්න බලාපොරොත්තු වෙනවා නම් ඒ විවාහය ඔබට දෑවැද්දෙකුත් සමග කරගන්න පුළුවන් වෙනවා. මෙච්චර කල් ප්‍රමාද වෙච්ච කිසියම් ජයග්‍රහණයක් නැත්තම් ඔබට ලැබිය යුතු දෙයක් ලැබෙයි ලැබෙයි කියලා බලාපොරොත්තු වෙන් හිටියනම් වෘශ්චික ලග්නයෙන් උපන් ඔබට අගෝස්තු මැද සිට ඔක්තෝබර් අග දක්වා කාලය තුල ඒ බලාපොරොත්තු ඔබට ඉෂ්ට කරගන්න පුළුවනි. ඒ විතරක් නෙමෙයි, මැණික් ගැරීම ආදී කටයුතු කරනවා නම් ඔබට අගෝස්තු මැද සිට ඔක්තෝබර් අග දක්වා කාලය ඒ සඳහාද ඉතාම සුවදායකයි. වෘශ්චික ලග්නයෙන් උපන් ඔබට මෙතෙක් කලක් රැකියාවක් තිබුණ නැද්ද? එහෙම නැත්නම් රැකියාවේ දියුණුවක් අපේක්ෂා කළාද? බය වෙන්න එපා. ඒ සඳහා ඔබට ඉතාම සුදුසු වෙනවා ඔක්තෝබර් අග සිට දෙසැම්බර් අග දක්වා කාලය. සමාජයේ හෝ රැකියා කටයුතු වල ඔබ කැපී පෙනෙන බවක් බලාපොරොත්තු වෙනවද? සමිති සමාගම් වල නිලතල බලාපොරොත්තු වෙනවද? ඡන්දාදිය ඉල්ලන්න බලාපොරොත්තු වෙනවද? වෘශ්චික ලග්නයෙන් උපන් ඔබට ඔක්තෝබර් අග සිට දෙසැම්බර් අග දක්වා කාලය ඒ සඳහා ඉතාම සුබදායකයි. බුद्धिभूतं त्रिलोकेशं तं नमामि बृहस्पतिम्।